අද මගේ රූම් එකට පොඩි වෙනසක් කරන්න හිතුණා. රූම් එකේ ලුක් එක වෙනස් කරලා රුපියල් 2000ට සිවිලි මුකුත් ගැහුවා. ඉතින් ඔයාලටත් මේ වීඩියෝ එකෙන් අදහස් ගොඩාක් ගන්න පුළුවන් වේවි. අවසන් වෙනකම්ම මේ වීඩියෝ එක බලන්නකෝ. මුලින්ම මේ ඔයාලට පෙනෙන්නේ මගේ රූම් එක වෙනස් කරන්න කලින් තිබුණු විදිහ. ඉතින් මගේ රූම් එක පිළිවෙලට තිබ්බට ලොකු ලස්සනක් නම් තිබ්බේ නැහැ. ඉතින් මට හිතුණා කාමරයට වෙනසක් කරන්න ඕනි කියලා. ඒ වගේම මගේ රූම් එක සිවිල්ලිමක් තිබ්බෙත් නැහැ. ඉතින් මේ වෙලාවේ සිවිලිමක් ගහන ප්‍රමාණවත් මුදල් නොමැති නිසා අපි හිතුවා හොඳ සිවිලිමක් ගහනකල් රෙදි සිවිලිමක් ගහන්න. මොකද කාමරේ කොච්චර පිරිසිදු කළත් කුණු රොඩු, දූවිලි නිතර තියෙන නිසා. ඒ වගේම සත්තුන්ගේ ජරාව එහෙම බබාටත් පෑගෙන නිසා මම හිතුවා සිවිලිමක් ගහනකල් අපි රෙදි සිවිලිමක් ගහන්න ඕනි කියලා. මේ සිවිලිම ගහන්න උදව් කරන්නේ මගේ හස්බන්ඩ් සහ මගේ තාත්තා. මම හැම වෙලේම මේ YouTube එකෙන් ඔයාලට දෙන්න හදන්නෙම තමන්ගේ අතේ ඇති මුදලට ලස්සනට ඉන්න ක්‍රම ගැන. ඉතින් අපිට මේ මොහොතේ අපිට ආස දේ ගන්න ප්‍රමාණවත් මුදල් නොමැති නම් කරන්න තියෙන්නේ අපි ඒ දේ ළඟා කරගන්නකන් මේ මොහොතේ පිළිවෙලට පිරිසිදුව සකස් කරගන්න පුළුවන් ආදේශක භාණ්ඩ උපයෝගී කරගන්න කියලා. මුලින්ම උස මැනලා ෆ්‍රේම් එකක් හදාගත්තා. ඊට පස්සේ තමයි මේ රෙද්ද මේ ගහන්න පටන් ගත්තේ. හොඳට ඇදලා ස්ටේපල් කරලා අන්තිමට සුචිපෝන් වලින් වටේ රඳවලා ටින්ටර්සන ගහගත්තා. සිවිලිම නම් ගහලා ඉවරයි. දැන් මේ මම හදන්නේ කාමරේ පිළිවෙලට හදාගන්නයි. මුලින්ම මම කරන්නේ ඉස්සර රූම් එක තිබ්බ විදිහ වෙනස් කරන්න. ඉතින් මම බඩු හැම තිබුණු තැන් වෙනස් කළා. සිවිලිම ගහගන්න නම් ගොඩක් වෙලා යනවා. මේ දෙවෙනි දවස අස් කරගන්න. ඉතින් වැඩිය කුණු නම් තිබුණේ නැහැ. ඒත් මම අස් කරගත්තා ආයේ. කාමරේ තිබ්බ විදිහ පුළුවන් විදිහට වෙනස් කරගත්තම අලුත් වෙනසක් දැනෙනවා. හරිම අමුතු ප්‍රබෝධයක් වගේ. ඇත්තටම මගේ රූම් එකේ අලුත් වෙනසක් මේ සිවිලිම නිසා ගෙනාවා. අපි හිතුවොත් අපිට කරන්න බැරි දෙයක් නෑ ඉතින්. මේ වීඩියෝ එක බලලා ඔයාලත් ඔයාලගේ රූම් එක වෙනස් කරගන්නකෝ. එතකොට ඔයාලටත් මට ආපු හැඟීමම දැනේවි. මේ හැම බඩුවක්ම පෙනෙන්නට තියන්නේ නෑ මම. අපේ බබා එක හරිම අමාරුයි. ඒ නිසා මේ වගේ කබඩ් වලට දාලා තමයි හැම වෙලේම තියෙන්නේ. එතකොට දූවිලි වදින්නෙත් නැහැ. බබාට ගන්නත් බෑනේ.
ඔන්න ඉතින් ගොඩක් බඩුවල දූවිලි පිහදාගෙන අලුත් කරගත්තා. හැමදාම පිහදැම්මට සිවිලිමක් නැති නිසා වහලේ තියෙන කොළ, කුණු රොඩු නිතරම මේ බඩුවලටත් රැඳෙනවා. ඇත්තටම මට මේක ලොකු හිසරදයක් වෙලා තමයි තිබුණේ. මේ මොහොතේ සිවිලිමක් ගහන්න සල්ලි මදි නිසා ණය නොවී සිවිලිමට අවශ්‍ය සල්ලි එකතු කරගන්නකල් මේ රුපියල් 2000 සිවිලිම නම් මට ගොඩාක් ප්‍රයෝජනවත් වුණා. මේ ඒරියා එක නම් වෙනස් කළේ නැහැ. තිබ්බ විදිහටම තිබ්බා. මොකද මට මේ බඩු ටික මෙතන තියෙන එක ගොඩාක් ලේසි නිසා මම මේ සූ රැක් එක වෙන තැනකට චේන්ජ් කළේ නැහැ. ඔක්කොම පිහදාගෙන නම් ඉවරයි. දැන් බිම අතු ගාන්නයි හදන්නේ. ඉක්මනින්ම අතු ගාලා පස්සේ මොප් කරගත්තා. ඇත්තටම මේ ටයිල් එක කොච්චර අතු ගාලා පිරිසිදු කරගත්තත් මොප් නම් සතියට දෙපාරක්වත් කරගන්න ඕනේ. මොකද නැත්තම් කළු ඩොට් වගේ පැල්ලම් ටිකක් තියෙනවා. මම මේ පැල්ලම් යවන්නේ සබන් කුඩු හරි පිරිසිදු කාරකයක් යොදාගෙන.
මගේ රූම් එක ලස්සන කරගන්න මම ගොඩාක් විසිතුරු අයිටම් යොදාගන්නේ නැහැ. මොකද මම ඒවට ආස වුණත් පුතා එක්ක තියාගන්නත් බැහැ. තව මම ජොබ් එකක් කරන කෙනෙක්. ඉතින් මට පිරිසිදු කරගන්න අඩු කාලයක් ගත වෙන බඩු විතරයි මම තියාගන්නේ. අමතර කාලයක් වෙන් කරන්න මට බැරි නිසා මම මගේ රූම් එකේ බඩු ගොඩක් අඩු කළා. අත්‍යවශ්‍ය බඩු ටික විතරයි තියාගත්තේ. මම දිනපතා ගෙදර පිරිසිදු කරන ආස කෙනෙක් නිසා ගොඩක් බඩු ලස්සනට තියාගන්නේ නැහැ. මොකද මහන්සි අස් කරන්න හැම වෙලේම. බබා ටිකක් ලොකු වුණාම ලස්සන චූටි අයිටම් ටිකක් ගෙනැල්ල රූම් එක ලස්සන කරන වීඩියෝත් ඉස්සරහට බලන්න පුළුවන් වේවි. මේ මොහොතේ නම් මම මගේ රූම් එක චාම් ලස්සනක් ගේන්න තමයි මම උත්සාහ කළේ. ඔන්න ඉතින් රූම් එකේ ආසම තැන ලස්සන කරන්න තමයි හදන්නේ. මම ආසම කලර් වලින් එකක් තමයි නිල් පාට. මම මේ රූම් එකේ වැඩිපුරම බඩු ඇරේන්ජ් කරලා තියෙන්නේ මම ආස කලර් තුනෙන්. පළවෙනි කලර් එක තමයි නිල් පාට. 2 දුඹුරු පාට. 3 කොළ පාට. මේ කලර් තුනෙන් තමයි සෑහෙන බඩු ප්‍රමාණයක් මගේ මේ රූම් එකේ තියෙන්නේ. ඇඳ නම් ඉතින් මේ වගේ තියෙද්දි නිදාගන්නම තමයි හිතෙන්නේ. නිල් පාට හරිම චාම්. මම හරිම ආසයි නිල් පාටට. මම හිතනවා ඔයාලටත් මගේ ඇඳ ලස්සන ඇති කියලා. ඔන්න එහෙනම් බලමු අවසානයේදී මගේ රූම් එක කොහොමද තියෙන්නේ කියලා. ඇත්තටම ලස්සනයි නම් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. තවත් වීඩියෝ එකකින් හමු වෙනකන් බුදු සරණයි පරිස්සමෙන්.